ඔන්න අද සෙනසුරාදා දවසේ වෙනදා වගේම ලහි ලහිය ලෑස්ති වෙන්නේ රටේ ඉන්න අයගේ පාර්සල් ටික යවන්න. ඉතින් අපි බලමු ඉක්මනටම මේ පාර මොනවද අපි දාලා තියෙන පාර්සල් කියලා. පොඩි පාර්සල් තොගයක් හරි ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මොකද මේ පාර ගොඩාක්ම පාර්සල් වැටලා තියෙන්නේ ඊශ්‍රායල් වලට. ඉතින් ඊශ්‍රායල් වලට වැටලා තියෙන පාර්සල් මෙතන තුනක් විතර තියෙනවා. ඊට අමතරව ජපන්, ඕස්ට්‍රේලියා, තව තිබ්බ ඉටලි. ඉතින් මෙන්න මේ රටවල් වලට ගොඩක් පාර්සල් වැටිලා තිබ්බා. මේ දවස්වල ගොඩක්ම කට්ටිය ඕඩර් කළා මෙන්න මේ නැනෝ වයිට් කියන සීරම් එක. ඔරිජිනල් එක තියෙන්නේ. ඉතින් නැනෝ වයිට් එක ඇත්තටම හොඳයි. මං කිව්වේ මාත් පාවිච්චි කළා. ගොඩක් රිසල්ට් තියෙන සීරම් එකක්. ඉතින් මෙන්න මේ නැනෝ වයිට් ඔරිජිනල් එකෙන් ඕඩර් ගිහිලා තියෙනවා මේ පාර විශාල ප්‍රමාණයක්. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙන්න ගන්න. ඊට අමතරව ගිහිල්ලා තියෙනවා මේ පාර ග්ලූටා වයිට් බොඩි ලෝෂන් එකෙන් මිලිලීටර් 500 ගිහිල්ලා තියෙනවා. මිලිලීටර් 250 පොඩ්ඩක් මේ වෙනකොට ඉවර වෙලා තියෙනවා. හැබැයි ඉක්මනට ආපු ගමන් ඔයගොල්ලන්ට ආපහු දෙන්නම්. 500 බොඩි ලෝෂන් එක තියෙනවා ග්ලූටා වයිට්. ඊට අමතරව වයිට් සීක්‍රට් 500 බොඩි ලෝෂන් එක දාලා තියෙනවා. මේ ඔක්කොම අපි වෙනත් රටවල් වලට යවන්න ලෑස්ති කරපු ඕඩර් වලට දාන ප්‍රොඩක්ට්. ඊට අමතරව දාලා තියෙනවා තව මේ අර ග්ලූටා වයිට් එකේ මෙලස්මා එක පොඩි ක්‍රීම් එක ඒක දාලා තියෙනවා. මේ මොනවද? වයිට් සීක්‍රට් එකේ dark area cream. Dark area cream ඉතින් ගොඩක් අය ගෙන්න ගන්නවනේ. ඒක ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්නේ. මූණට ඇඟට සාපේක්ෂකව දන හිස් වැලමිටවල්, ඇඟිලි පුරුක් මෙන්න මේ වගේ තැන්වල තියෙන අඳුරු ගතිය යවන්න පුළුවන් මෙන්න මේ ඩාර්ක් ඒරියා ක්‍රීම් එක යූස් කරනකොට. ඊටත් අමතරව තව දාලා තියෙනවා වයිට් සීක්‍රට් එකෙන් ගොඩක් දාලා තියෙනවා මේ පාර. වයිට් සීක්‍රට් මිලිලීටර් 320 වැටෙයිද දන්නේ නෑ. ඔරිජිනල් ප්‍රොඩක්ට් එක මේකෙන් දාලා තියෙනවා ගොඩක් ඕඩර් කරලා තියෙනවා ඒකට. ඊට අමතරව වයිට් සීක්‍රට් පොඩි ක්‍රීම් එකක තියෙනවා මිලිලීටර් 300. තව දාලා තියෙනවා කැරටන් එකෙන්. කැරටන් එකේ ඔරිජිනල් නිෂ්පාදන ඕනම කෙනෙකුට බයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රතිඵල අරන් දීලා තියෙනවා. අවුරුදු 5 6 ගාපු අය ඉන්නවා පේජ් එකේ ගිහිල්ලා බලන්න පුළුවන්. අනිත් තැන් වලින් ෆේක් ඒවා අරන් ගාලා වගේ මේකට හම ඩැමේජ් වෙන්නේ නැහැ. හොඳටම රිසල්ට් එක එනවා. ඉතින් මේ කැරටොන් එකේ මේ මිලිලීටර් 300 එක මේකත් අපි අනිත් රටවල් වලට යවනවා. ඒකට හේතුව තමයි ගොඩාක් තැන්වල කට්ටිය දන්නවා මේකේ ෆේක් එක තමයි ගන්න තියෙන්නේ කියලා. හැබැයි අපේ තියෙන්නේ සම්පූර්ණම 100%ක් ඔරිජිනල් එක. ඉතින් ඒ හින්දා තමයි මේ කැරටින් එක ගොඩාක් අපේ පේජ් එකෙන් කට්ටිය මිලදී ගන්නෙ. ඊට අමතරව ග්ලූටා වයිට් 275. ඉතින් හැමදාමත් වගේ ගොඩාක් අය ගන්න ක්‍රීම් එකක් තමයි මෙන්න මේ ග්ලූටා වයිට් එක. ලස්සනම ලස්සන ගෝල්ඩ් කලර් එකක් එන්නේ මේකට. ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොට ගොඩාක් අය අරන් පාවිච්චි කරන ක්‍රීම් එකක්. ඉතින් මෙන්න මේකෙනුත් අපිට මේ වෙලාව මේ දවස්වල රටට ඕඩර් ගොඩාක් වෙලා තියෙනවා මිලිලීටර් ග්ලූටා වයිට් 275 එකේ. ඊට අමතරව සීරම් වර්ග වයිට් සීක්‍රට් සීරම් එක, කැරටෝන් එකේ මිලිලීටර් 50 සීරම් එක. මේ 30 සීරම් එකයි 50 සීරම් එකයි කියලා දෙකක් එනවා. හැබැයි ඉතින් මේ 50 සීරම් එකේ රිසල්ට් එක වැඩි 30 එකට වැඩිය. මං නෙමෙයි ගත්තු අයමයි කිව්වේ. ඉතින් මේ තියෙන්නේ ඒ සීරම් වර්ග දෙක. ඒකේ පොඩ්ඩක් පාට වෙනස් ඈ. ඒ කියන්නේ එකම සීරම් එකේ මිලිලීටර් ප්‍රමාණය නෙමෙයි මේ. සීරම් වර්ග දෙකක් තියෙන්නේ. මේක ටිකක් ලයිට් බ්‍රවුන්, මේක ඩාර්ක් බ්‍රවුන් වගේ තමයි තියෙන්නේ. ඊට අමතරව වැහලා තියෙනවා ලිප් බාම්. ඉතින් මෙන්න ලිප් බාම් එකේ පීච් එකේ තියෙනවා. තව තියෙනවා සූතින් ජෙල් එක. විටමින් C සූතින් ජෙල් එක. මේ දවස්වල ඉතින් සූතින් ජෙල් වර්ග අපේ ගොඩක් ඉවර වෙලා තියෙනවා. දැනට තියෙන්නේ ගෝල්ඩ් එකත් ඉවරයි, හයලුරොනික් ඇසිඩ් එක ඉවරයි. ඒ වගේ දැනට තියෙන්නේ ඇලෝ වේරා එකයි විටමින් C එකයි විතරයි. අනිත් ඒවා ගෙනාවහම කියන්නම්. ඒක තියෙනවා. ඊට අමතරව කැරටෝන් එකේ සෝප් එක දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ගොඩාක් ඕඩර් අද අපි යවනවා. එතකොට අද ඔයගොල්ලන්ගේ ඔඩර් ඔක්කොම අපි දානවා. ඉතින් අද අපි දැම්මට පස්සේ සතියක් වගේ ඇතුළත ඔයගොල්ලන්ට හම්බ වෙයි. ඉතින් මෙතන ගොඩක් අය ඉන්නේ පළවෙනි පාර ගන්න අය නෙමෙයි. අපෙන් ගොඩක් ගෙන්න ගත්තු අය. ඉතින් එහෙනම්. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මෙන්න මේ නැනෝ වයිට් සීරම් එක පාවිච්චි කරපු නැති අය අරන් බලන්න. මේකේ ඔරිජිනල් එක තියෙන්නේ. ඉතාමත් හොඳයි රිසල්ට් එක. සාමාන්‍යයෙන් ඔය නිතරම ඩල් වෙන මූණවල් වලටත් හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. එතකොට ඔය බ්ලීචින් ක්‍රීම් වගේ ගාලා ක්‍රීම් එක ගෑවහම ගොඩක් අයට මූණට පාට එන්නේ නැහැ ඇඟට පාට එන ප්‍රශ්න තියෙනවා නම් ඒ වගේ අයගෙත් මූණ පාට කරගන්න මූණේ අර එළිය පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන් මෙන්න මේ සීරම් එකත් එක්ක පාවිච්චි කරද්දි. හරි එහෙනම් ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක් කියලා කියනවා. පිටරට කට්ටිය ඕඩර් දානකොට WhatsApp message එකක් දාන්න. 077 345 342 කියන WhatsApp number එකට.